ඔයත් බලන්න කොයි මිනිහ කරේ තියන්නේ අනකොට පින්වත්නි ඇතුලේ ඉන්න තාත්තා එක්ක නිකන් කනට කන වාගේ ළඟයි නේ ඇතුලේ ඉන්න තාත්තා එක්ක පින්වත්නි නිකන් කතා කරන්න වාගේ අවස්ථාවක් ලැබුණොත් ඔයත් බලන්න කොහොමද කියලා අවසන් ගමන යනකොට තාත්තා මොනවද කියන්නේ නේ ඔබ මොනවද කියන්නේ අම්මා මොනවද කියයිද අම්මගේ මිනිහ කරෙන් අරන් යනකොට මෙන්න මෙහෙම පින්වත්නි පද පෙරියක් කියලා තිබුණා මම මේක ලියාගෙන ආවා තාත්තගේ මිනිය කරේ තියාගෙන යනවා කියලා. යන ගමන් එයාට හිතෙනවා තාත්තා මෙන්න මෙහෙම හිතනවා ඇති කියලා. තාත්තා මිනිහ පිටි යන ගාමී කියනවා. පුරුදු බාරෙම අදත් යනවා ඒ වෙන ගමනක් පුතේ. පුරුදු බාරම තමයි පුතේ අදත් යන්නේ. හැබැයි යන්නේ වෙන ගමන. හුඟ අය මගේ පස්සේ එනවා තනිව ආගිය මේ මගේ පුරුදු පාරියක් වෙන ගමනක් යන්න පුතේ හැබැයි ගොඩාක් කට්ටිය මගේ පස්සෙන් එනවා මට මේ පාර පුරුදුයි කවමදාවත් මගේ බර උඹේ කරේ කිව්වේ නැහැ පුතේ කවදාවත් දෙමව්පියෝ ඒ අයගේ බර මහත්තයෝ අපේ කරේ දෙන්නේ නැහැ අපිට කියලා වැඩ ගත්තේ නැහැ ගුලි වැඩ කරව ගත්තේ නැහැ ඒත් දුක් විඳින ටික දැන් ඔය තාත්තා කියන මනුස්සය බැලුවම අම්මත් එහෙමයි නේ බැලුවාට පස්සේ මහ පුදුම දෙන්නේ කියන්නේ මොකද රස කෑම කන්න කැමති හොඳ ඇඳුම් අඳින්න කැමති නේ හොඳ දේවල් බලන්න පෙරහැරවල් බලන්න නැටුම් නටන්න මඟුල් දේවල් වල ඔය මොකොටවත් මේ මිනිස්සු දෙන්න කැමති නේ දැන් ඉරිදට මට කියනවා ළමයි එකක් එනවා මම බලාගෙන ඉන්නකොට දුව ලස්සනට අඳලා බැච් ටික ගහලා ලොකු මල් වට්ටියකුත් අතට දීලා තාත්තා එක්කන් එන දුවව ලස්සන පුංචි දුවෙක් එක්කගෙන එනවා තාත්තා බුලක් පිටක් කාලා රැවුල ඉදිලා රැවුල ඇදිලා කොණ්ඩේ කපලා නැහැ ඈ බදාම මේ අක්කල ඔක්කොම කැක තාත්තා කෙනෙක් ලස්සන පුංචි දුවෙක්ව දෙනලා ඩාම් පාසල යනවා මම කල්පනා කර ඇයි මේ පුතාලා හිතන්නකෝ පුතාලා ඔය තරම් ලස්සන වෙන්න අම්මලා තාත්තලා ඔය තරම් කැත වෙන ප්‍රමාණ නියපොතුවක් කපලා නේ කෑමක ගත්තම ගොඩක් වෙලාවට අපේ තාත්තා කියනවා ටිකක් කාගෙන යනකොට මට ඇති. ඕක වහලා තියන්නක කාට හරි ගන්න දෙන්න ළමයට දෙන්න කියලා. තාත්තා කියනවා තාත්තේ චොක්ලට් ටයක් ගන්න. මට එපා පුතා ගන්න. තාත්තේ අයිස්ක්‍රීම් ගන්න. නෑ ඔයා ගන්න මට එපා. මං එච්චර කැමති. ඔයා දැන් මතකද? පින්වත්නි ඔයා දැන් එක ගිහිල්ලා පෙරහැර පෙන්නකොට මං අනන්ත දැකලා තිබුණා අපේ පෙරහැර මං ගන්න. සමහර තාත්තල විශාල සෙනග අතරේ මේ උර දෙකට කපුල් දෙක තියලා මෙහෙම බඩෙන් අල්ලගෙන ළමයි අල්ලගෙන ඉන්න මේ. එයාට මොකවත් තාත්තර පේන්නේ. ඔය වීඩියෝ එක බලනකොට මම දකින්නවා. ඒ බලන ගමන් තාත්තා කියනවා ආ අලියෙක් එනවා. එතකොට ආ පුතා තාත්තේ අලියා? අර මොකද්ද තාත්තේ තියෙන්නේ? මේ මේකට බැලෑර පේන තාත්තර පේන්නේ අර බලන් එක අහනවා මොනවද තාත්තේ තියෙන්නේ කියලා. තාත්තා උපකල්පනය කරනවා ආ මොඩේ තියෙන පුතා දැක්කද වනන් මොඩේ? ලයිට් එක දාලා අලියක්. ලයිට් තාත්තේ ඔව්සුතේ ලයිට් නේ? අර කරඩුව බලන්න ලෝකය අපිට පෙන්වුවා. අපේ තාත්තා විශ්වවිද්‍යාලේ ගිහලා නේ අපේ අම්මා දෙක වසර විතර ඉස්කෝලේ ගිහුවේ. අපේ තාත්තා හයට විතරයි මං උපාධිය හතරක් ගත්තා. රටවල් 18කට වැඩි. අපේ තාත්තා ගුවන් යානෙකවත් ගියේ නැහැ. ගුවන් තොටුපළ මම දැන් ටීවී එකෙන් දකින්නේ නැති. හැබැයි ගුවන් තොටුපළ ළඟටවත් ඇවිල්ලා තිබ්බේ නැහැ. විශ්වවිද්‍යාලේ නොගියපු මිනිස්සු දෙන්නේ කපිය දෙන්න හැදුවේ කොහොමද? අපි කියන්නේ මොනවද? අනේ අම්මා දන්න දේ. අනේ තාත්තා දන්න දේ. අම්මා දන්නවද කියුවා? නේ? අම්මා දන්න දෙකෙන් තමයි පුළුවන් අපි පොඩ ගියේ. කන්නයි ගැන්නේ අඳින්න ගැන්නේ විනේ ගැන්නේ සංවර බව ගැන්නේ කොණ්ඩයක් බඳින්න ගැන්නේ තන නොතන බල්ල කතා කරන්න ගැන්නේ වැරදි හැදුවේ පවුදුරු කලේ පින් එකතු කලේ ඈ ඕවා විශ්වවිද්‍යාලයෙන් උපාධියට මහාචාර්යවරු නෙමෙයි කියලා දුන්නේ ඈ ඒකනේ මගේ තාත්තා පන්සලට ගිය දවස් කිව්වේ මට තනි වෙන්න පුළුවන් කියලා හරි ඔබ ආවනේ තෝරගැනීමක් කරන්න ආයෙත් එපා තාත්තා කිව්වා මට කන්න දෙන්න පුළුවන් ඔබ ගියානේ එතන දැකලා ආයේ එන්න එපා මට කරන්න ගෞරවේ එක දුකින් කිව්වේ හැබැයි ඉල්ලීමක් තමයි නේ එක්ස පුතාලා මතක තියාගන්න තාත්තා පින්වත්නි කවමදාවත් මගේ බර උනේ කරේ දෙන්නේ නැහැ කිසිම ජීවිතේ බරක් අපේ කරේ දෙන්නේ නැහැ
තාත්තා. හුඟක් බර නම් බිමින් තියපන් රිදෙනවා ඇති අත්හන්දී. මිනි පෙට්ටිය උස්සන් යනකොට ඔබේ අම්මා කියනවා ඇති තාත්තා කියන පුතේ ඕක බර නම් සමහරට තාත්තට මිනි පෙට්ටියෙන් බහලා ඕක ගන්න පුළුවන් නම් නේ ගොඩාක් වෙලාවට මම දැකලා තියෙනවා ඔය ශ්‍රමදානය හැමදෙනකොට ඉසි කැටි වලින් මේ මේ කරනකොට ළමයි තාත්තා ගිහිල්ලා ඉසි කැට්ට ගන්නවා ඔයා එනකොට ළමයි ඉසි කැට්ට ගන්නවා අර යා වාඩි කරලා තාත්තා ඉසි කැට්ට කරා ඇයි දෙයියනේ ওই ටික අපිට තේරෙන්නේ නැත්තේ එහා පැත්තේ කාමරේ බෙහෙත් ටික නොබී නම්මා ඔයාගේ කුංචි දරුවාට බෙහෙත් ටික බොනකොට කෑම ටික කවනකොට ඇයි වාට ළඟට ගිහින්නා කුංචි කාලේ මතකද අලගිරියක් අම්බගෙන ඇවිල්ලා බත් ටිකට පොඩි කරලා නේ අපි ළඟට ඇවිල්ලා කවපු හැටි අම්මා මතකද ඔයාලට මට නම් හිතට මතක මං තාමත් ඒකට කැමති මං අදත් ගෙදර ගිහිල්ලා දානෙ බෙදලා මට අම්මා දානෙ හදන මං කැමති විදියට මේසෙක තිබ්බට හැමදාම අම්මා මම ගෙදර ගියම් මං දානෙ වන්න උනාට අම්මා කන අම්මත් කියනවා මම කන්නවා කියලා මට දානෙ බෙදලා ඔයත් දානවල හැමදාම මම ගන්න මගේ දානෙ බෙදාන්නේ අම්මා බෙදාගත්ත එකමයි මං ඉල්ලන්නේ මං අම්මා අනතුරු අදත් මං ඒ අම්මා බත් අනන විදියට අපිට අනන්න බැයි කො මම දෙනවා අම්මේ අනල දෙන්න විදියට එදි මගේ අම්මානේ මගේ අම්මා මට බත් අනන දෙන්න දෝ කාට අනන දෙන්න නේද හැමදාම ඔයත් විශ්වාස කරන්න ප්‍රය 10ට 11ට මම කීයට ගියත් පන්සලට ඔහෙ ගිහිල්ලා ගියත් මම ගන්න කෝල් එක උපවාස අම්මා නිදිද ඈ ඕ නිදි ඔයිට වෙලාව කීයද 10යි මංගෙන මෙහෙට තාම 7යි ඔයිට 10යි නේද අපිට නවතියි दुख किया මට බණට ආරාධනා කළා නෑ කවදාවත්. මගේ සල්ලි ඉල්ලලා නෑ කවදාවත්. වාහන ඉල්ලලා නෑ කවදාවත්. තනතුරු ගන්නකොට කියලා නෑ අනේ මාවත් ඔකට පොරදකට ගන්න. ඔයාට තනතුරුක් අම්බුරානේ පුතේ මව්වත් ඔකට දක්වන්න කියලා නෑ. අම්මේ මම මේකද අනේ ඇත්තද මගේ පුතා දක්වද ඒක. උඹ හොඳයි පුතේ කියලා. අම්මා මේක ආ ඇත්තද? දැන් වෙන එකක් කිව්වම කියනවා. ආ දැන් අදමැති අඳුර එහෙනම් අපිට ජොබ් එකක් එහෙම ගන්න පුළුවන් ආ අඳුර අඳුරනවානේ දැන්. නේ හම් කොරියන්නේ වැඩි අදහන් බක්කට අපිට නැද්ද හම්නේ රස්සාවක් කොරියාවේම ගන්න බැරිද හම්දුර අඳුරයි නැද්ද කවදාවත් එහෙම කියලා නැන්නේ අම්මයි තාත්තයි දෙක ඒ කියන්නේ මොකවත්ම බලාපොරොත්තු නොවී උදව් කරපු දෙයක් ඔය මම වැඩම කරපු වාහනේ මැලසිරිපුර උපුරු කියලා මාත් ඒ පූජා කරා දැන් මේ මාස 6යි පූජා කරලා ලක්ෂ 30කට අරන් පූජා කරා ඕක පූජා කරපු දවසේ අම්මට මම කිව්වා අම්මා මේ වාහනය පූජා කළා මාත් බණට එතුමාගේ ගෙදර බණට පිළිකරන දුන්නේ වාහන නීරම් මුල්ල මැල්සිරි දුව පින්වත්නි අම්මට කිව්වා අනේ සාදු මගේ පුතාට දිව්‍ය විමාන පහළ වෙනවා මම අපේ අම්මා කිව්වා තව අයට කිව්වා ආ අපිට දැන් ඉල්ල ගන්න බැරිය දාදු විවාහේ ඈ අපිට රවුමයි යන්න බැරිය අපිට මලගෙදරේක එහෙම යන්න බැරි වුණ අනිත් කට්ටිය කිව්වේ අම්මා මොකද කිව්වේ බලන්නත් අනේ මගේ පුතාට යන යන තැන හරියන්නේ දිව්‍ය විමාන පහල වෙන්න ඕන අම්මා කිව්වා මොන පාඩකවත් කියලා ඇහුවේ නැහැ මොන වගේදවත් කියලා ඇහුවේ පුතුම්ම කැපකිරීමක් කරලා අපි ඉදිරියට යනවා බලන්න මේ මං උදාහරණ ගන්න ඔයකට තේරෙන්නේ දැන් ඔයත් බලන්න ඔයත් අකදෙම ඔබ කියන්නේ ඇත්තනේ ඈ සමහර දාන බෝධිය ළඟ පින්වත් මන් දැකලා තියෙනවා අම්මලා මේ බෝධිම වාස ළඟ අහලා බලන බෝධියට කතා කරන් පුරන්න ඔයත් උසස් පෙළ ලියන කම් පින්වත් අම්මා පැන් කලේ ආරගෙන මේක වටේ යනවා පේපර් එක ලියලා දීුවයි කියනකොට තමයි අම්මා බෝධිය නාවා ඔයා ડોක්ටර් කලේ ලෝයෙ කලේ ලොකු මිනිහෙක් කරේ ඔයා අම්මයි තාත්තයි වෙන කවුරුවත් නෑ උනාට පස්සේ කට්ටිය ඕන තරම් ඉදි යා මෙහෙට මිත්‍රෝ අයිති වාසකම් කියන්නේ ඈ ඉතින් ඒකනේ අර ගීතයක ලියවිලා තියෙන මහත්ව නේද ඈ පෝරකේට ගිහිල්ලා එල්ලුම් ගහට නියම වෙච්ච මිනිස්සෙක් දුක හිතුවද මගේ ළඟට ආවා හාමුදුරුව වැඩියා මරණ දින හාමුදුරන්ට කිව්වා ගෑණියේ කඳාදාය කි හාමුදුරුවනේ එන්නේ එල්ලුම් ගහ ළඟ ඉඳන් කිව්වේ ඒක තේරුණේ එල්ලුම් ගහට ගියාම නේද හාමුදුරන්ට කිව්වා හාමුදුරුවනේ
ගෑන කෙනෙක් වයිස්ට අඩාඩා ඇති මැහැලියක් අඩාඩා ඇති ඒ ගෑන කෙනාට ගීල කියන්න ඔයාගේ පුතා ඉල්ලල මැරුවයි නේද එනිසා අම්මා කියන චරිතය තාත්තා කියන චරිතය එහෙම මේ තාත්තගේ මොකක්ද කවමදාවත් මගේ බරන්න කරේ දිබ්බේ නැහැ පුතේ බරන අත් දෙක රිදෙනවන බින්දි කියන්න ඇති මිනිහ ගෙනියනකොට තාත්තා කියන්නේ මොකද්ද කියන්නේ ඊට පස්සේ කියන කන්ද පාමුල සොහන වුරු නැහැ දන්නවා මම මයිත්තේ මගේ කන්නට තවත් අය ඇති අඳුන ගන්නම් හිට උදේ යන්නේ කන්ද පාමුල සොහනට එතන මට පුරුදු නැහැ හැබැයි අඳුන නැහැ ඇති මං අඳුන ගන්නම් උදේට සෝබා දහමට අවනතයි මං ඉතින් යන්නම් උම්මනේ යන ගමන් මේ වේතුන්ව අරම්පලයන් අම්මගේ ඔන්න තාත්තා ඇරිලා මිනි පෙට්ටිය යනකොට අම්මටත් ඕක ආදේශ කරගන්න ඈ මිනි පෙට්ටිය වලලන්න ගිහින් අම්මත් ඔබට කියයි සමහරලාට පුතේ මම යනවා මගේ අවසන් ගමන අර පෙට්ටිය ඉන්න අම්මා කියයි ඔබ වෙලාවට බේට්ටික දීපම් පුතේ නේ ඈ නරක නපුරු විතුරු ඇසුරු කරන්න එපා පුතේ වෙලාවට බේත් දීපම් පුතේ උඹට අඳුන කැම කන්න එපා පුතේ මට කරන්න පුළුවන් දේ ඉවරයි මම යනවා මගේ පුතා පරිස්සමෙන් ඉන්න සමහරට මිනි පෙට්ටිය නම් කියයි තාත්තා අම්මා අද මොහොතක් නතර වෙන්න අජාසත්තලා වෙන්න එපා ඈ අජාසත්ත අන්තිමට පිනවත්දී රජකමට තියෙන විදුකම මොකද්ද අර වැරදි මග පෙන්වීම නිසා දේවදත්තගේ අද අපි මේ බණ කියන වෙලාවේ කවිචී වැහෙනවනේ නේ මහා කල්ප ඔය මං කියපු 64 ඒවා අන්තක් කල්ප 64 ඒවා මහා කල්ප 4ක් මහා කල්ප හතරක් යනකම් අවීචිය පැහැෙනවා අජාසත්ත දේවදත්තත් එහෙමයි සුප්ප බුද්ධත් එහෙමයි බුදු කෙනෙක්ගේ මග අවුරා අන්තිමට කන්න නොදී තිබ්බා ඇඟේ තවරන් ගියක තහනම් කළා තාත්තට වේදනාව දෙන්නකෝ කකුල් පානකෝ ලුණු දාන්නකෝ කිතුකුළු බව මෙහෙම තියෙනවා කිතුකුළු බවගේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න සෝවාන් මෙච්ච රජ කෙනෙක් නේද බලාපොරොත්තුෙන් ඉදී අජාසත්ත පණිවිඩයක් තාත්තා මැරුණා කියන පණිවිඩය ඉතින් එහෙම පුතාලා කොච්චර ඇද්ද සමහර මම මේ මරණ කියන අතරේදී කියන්න ඕන සමහර පුතාලා දෙමව්පියන්ගේ මරණයට ප්‍රාර්ථනා කරන දරුවෝ තෝරන තරක් නෑ ඉඩකඩක් බෙදාගත් වස්තු බෙදාගත් දේප පින්වත්නි අම්මා නැති ලෝකෙක තාත්තා නැති ලෝකෙක සල්ලි මොනව කරන්නද පින්වත් සල්ලි මොනව කරන්නද ඈ අම්මයි තාත්තයි නැති ලෝකෙක දෙමව්පියෝ නැති ලෝකෙක ඔය ලේහිලා බෑනලා පුතාලා මතක තියාගන්න අම්මා ළඟ නැත්තම් තාත්තා සමහරට මේ බෝසත් දෙමව්පියෝ කටුවේ අපි අම්මලාත් ඔය කොච්චර වුණා තරහ යනවා අපිත් එක තරහ වෙලා ඉන්නේ ඔය කොච්චර ආදරේ කිව්වේ සමහරලාට නංගිලා මල්ලාගේ දේවල් වලට මොනවා හරි දෙයකට කතා කළා මම නංගිලාගේ පැත්තට කතා කරොත් එහම ආහම්බුත් ඒ පැත්තනේ එන ඔක්කොම එක කරගන්න කියලා තවත් දෙයක් විතර කතා කරේ ඈ ඉතින් එතකොට මේ පිටදී එයාලා ඉන්නවා ඉඳන් ඉඳලා යාම් කතා කරනවා අනේ මේමයි මම මේකනේ මම සද්ද නැතුවේ හිතේ ඔයාට තේරෙනකන් කියලා මං කතා එතස අපි හිතන බෝසත් දමෝපියෝ බණපතේ ඉන්න එක ගෙදර නැති වෙන්න පුළුවන්. හැබැයි මම කරපු වැඩේ ලෝකෙ කවුරුවත් කරපු නැති. නේ අපේ මේ ඇහැක් අන්ධ කරන්න තිබුණා අම්මට. අපි ඔය කැත කරන්නේ මේ වැටකොළු ගෙඩිය වගේ තිබ්බ ඔළුව අතගාලා අතගාලා කොට බර තියලා මේක ලස්සනට හැදුවේ අම්මා. ඔබ මතක තියාගන්න මේ වෙන කවුරුවත් එහෙම කැපකිරීම කරපු කෙනෙක් අපිට මේ ලෝකෙ හම්බ වෙන්නේ නැහැ. ලේයින් මසින් කැපකිරීම කරපු කෙනෙක් අම්මා. අම්මා අර බණපතේ විස්තර කරන්න පිටත් මේ දරු ප්‍රසූතිය කියන එක විස්තර කරන්න මොකද්ද ඉදිකටු මලයෙන් ඇතෙක් එළියට ආවා වගේ දරු ප්‍රසූතිය වේදනාව උපමා කරන්නේ ඉදිකටු මලයෙන් ඇතෙක් එළියට ආවා වගේ වේදනාවක් දු අම්මට දැනෙන්නේ අපි මෙහි කරන වේදනාව මට එක දවසක් අම්මා කෙනෙක් කියනවා හාමුදුරනේ දරුවා ලැබෙන මොහොතේ වේදනාවක් ඇති වෙනවා ඒ තප්පර ගන්න ඒ විනාඩි අම්මලාගේ මෙතන ඉන්නේ අම්මලා බලන්න මම කියන්නේ ඇත්තටම එයම මට කියන හාමුදුරනේ ඒ තප්පරයක් වෙලාවක් විනාඩියක් තියෙනවා ඒක මොකද්ද කියන්න දන්නේ ඒ වෙලාවට ළඟ වස බෝතලයක් තිබුණොත් හාමුදුරනේ කඩලා කටේවත් කරගන්න පුළුවන් ඒ තරම් වේදනාවක් දැනෙන පොඩි දසම ගානක වෙලාවක් තියෙනවා ඒ වෙලාවට අතගාවුන පීයේ දුර පීයෙන් යන ගන්න පුළුවන් අම්මලා වෙන වේදනාවක් අපි මේ බෙහෙත් එකක් විදිහට කට්ටක් අරගත්තාට පස්සේ ડોක්ටර් නෝන ගෑන්ගේ නැගලා බුදු නෝනා විදිහට එපා පොයින් ගන්න කියලා මම මේ මහා ડોක්ටර් වගේ මේ කිව්වට හතර දෙනෙක් විතර අතල්ලාගෙන ඉන්නවා ලේක ගන්නට ඈ හතර දෙනෙක් විතර අතල්ලාගෙන ආග බලාගෙන ආයුධ දැන් ගත්තද ඉවර දීවර දීවර කියලා අහනවා ලේක ගන්නට පොඩි කටුවක් විතර ඈ
අම්මව කොච්චර විදලද කපලක් පුතේ මෙන්න මෙතන ඉඳලා මෙන්න මෙතෙන්ට බඩ කපලනවා මෙහෙම හරිනවා මේම සික්සැක් ක්‍රමේන මහලා කියන ඈ මේම කසලා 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 අපේ අම්මා උදරය සම්පූර්ණම තාර පාරවා ගියා අපිට මේම අපිව බඩේ තියන් ඉඳලා හැම ඇදෙනවා මේ කසලා කසලා නෙමෙයි කොච්චර විනාශයක් කරගෙනද අපි උපදින්නේ ඇයි ඕවට ගරු කරන්නේ අපි දහම් පාසල් ගෑවි ලෝවා නේද අපි පුරුදු වෙන්නේ ඉගෙන ගන්න නේ ඒකනේ විනවන්නේ අජාසත් අපි මේ බණ කියන බලාපොරොත්තු වුණා තාතනල්ලන් කියන බණ විදි නමුත් ආවේ ඒක නෙමෙයි පුතෙක් උපන්නා ඔබට දරුවෙක් උපන්නා සතුටක් ඇති වෙනවා ඈ දුවල ගියා දුවල ගියා අම්මා අපිව නාමන්නේ මේම අත තියලා පොල් ගන්න හිලක් අදලා ඒකටත් අත තියලා මේම වැලමිට දාලා බලන්නේ වතුර ටික පිච්චෙන්නවත් දෙන්නේ ඔයාට දන්නවද අදත් මං ගෙදර ගියාම අපේ අම්මට ඒක නිවල මට දෙන්න ඊළඟට මම බලාගෙන ඉන්නවා අදත් ගෙදර වැඩියම තේ එක අරගෙන කෝප් එකකින් නිවලා මොකද අම්මා මට දන්නවා මට මේ තැනක ඊළඟ පස්සේ එකතු වෙන මං උරුමෙන් බොන්නේ මං ඒක තියෙන්න ඕන නිවෙන්න මට ඇල් වෙන්න ඕන ඇල් වතුරලා ගොඩ ගන්න තිබ්බත් නැහැ මං වල දාන්න කුංචි කාලෙත් එහෙමයි අම්මා ඒක දන්නවා අපි ගැන එහෙම දැනුමක් තියෙන වෙන කවුද වෙනා එනම් මේක දීලා මේ දුන් දාන එකද බොරු කොට ගන්න අද මොකද මං ගාන්නේ තියෙන්නේ නෝ ටිකක් කියලා යන්නේ නැහැ දැන් ඔබ ඇල් වතුරව කියලා නෑ නෑ එහෙම තමයි මං වල දාන්නේ එහෙම තමයි කමන්නේ මොකද අම්මා දන්නවා උණු එක දුන්නට බොන්නේ ඒ තරම් ඉවක් කොටරද තියෙන්නේ ඔබ ගැන ඒ තරම් ඉවක් අම්මා අදටත් ගන්නවා මට තරහ යන්නේ කොතනද ඔයත් තමයි අම්මා එහෙම පොඩි හාමුදුරන්ට වෙනම කෝල් එකක් දීලා කියනවා දැන් ලොකු හාමුදුරුව වඩිනකොට මේ ටික ගල්ලා දියන්නේ මොකද එයාගේ පුතානේ නැත්තම් මෙහෙම මෙහෙම වුණොත් කේන් දියන දායකත් එහෙම දායකයන්ට මාත් එක්ක විසඳ ගන්න බැරි ප්‍රශ්නයක් තිබ්බ ගමන් අපේ අම්මා තමයි අල්ලගන්නේ එයාට වෙනම කෝල් කරලා අම්මට කියලා අම්මා තමයි කපුවා විදියට දාන්න ඉස්සරහට මේක හැදෙන කරන්නේ ඊළඟට අම්මා තමයි කතා කරගෙන ඕන්න මේ ඕන්න ඕක අල්ලලා දාන්න ඕන්න මේක කරන්න ඕක ප්‍රශ්නයක් නෑ මේ මෙහෙම කියලා මට කතා කරලා ආවා ඕක මේ කරා ඉතින් දැන් අම්මා කිව්වට පස්සේ ඒක කරන්න දෙයක් නෑ නේද නේ එල්සා මතක තියාගන්න මිනාදී අපේ ජීවිතයට ඒ තරම් සමීප දෙන්නේ අම්මයි තාත්තයි කරා